ගහ ගන්න දෙන්නේ නෑ. උඹලා කරුණා අතාරපන්කො අතාරින්න වෙලයි. බෝඩි පාරේ ගියා පොඩි කඩ කෑල්ලක් දාන්න දැන් මේකේ අයිතිකාරය වෙනම නේද? ඔයගොල්ලෝ කමක් නෑ ඉතින් බුලල් ලෙස නේ යාළුවෝ. එයාලා අයිතිකාරය දෙන්න. පොඩි දෙන්න. ඊයේ මං ඈ පැත්තෙන් කරගෙන ගියා. අනේ ගෙදර දේ යද්දි වෙච්ච දෙයක්. මොකක් වුණාද මන් දන්නේ. මේ ඔක්කොම පොතු බරු නේද? ඉතින් මේවා කැමරට ගන්න හොඳ නැද්ද? පොල් වස්තු. ඉතින් ඇයි විකුණන්නේ නැත්තේ? මේක පිටින් එන මාළු විකුණන්න බෑ. දෙන්නත් විකුණන්නේ. ගමේ මාළු විකුණන්න. අප්පට දෙවිය. ත්‍රීවිල් වගේ තමයි. ඉතින් ඇවිල්ලා හැර කරන්න දෙන්නේ නෑ. නැත්තම් අපරාධේ. හොඳ මාළු නම්. දැන් ඔයගොල්ලෝ මේ සුද්ධ කරන වෙලාවට අපිටවත් ගන්න පුළුවන්ද? මේ ඔයගොල්ලෝ බෑ. කිලෝ එකක් දෙකක් ගන්න. කිලෝ එකක් දෙකක් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ පොතිබර කිලෝ කීයද දෙන්නේ? කිලෝ එක නම් මං හිතන්නේ රුපියල් 800 900 පනියි. ඇත්තද? මේ කරවල කොයි ගිහලා වේලන්නද? මේ වල දාලා වේලන්නේ. ඒ කුඩා උන් ඉන්නේ ගොඩක්.